ආයිබෝවන් සුබ දවසක්. අද මගේ හාක්ෂණා දුවට හදන්න යන්නේ හබලපෙති පත් එකක්. අපි බලමු ඒකට අවශ්‍ය වන්නේ මොනවද කියලා. සිහින්ව කපාගත්ත අල ටිකක්, කැරට් ටිකක්, බෝංචි ටිකක්, මුකුණු වෙන්න ටිකක්. ඒ වගේම හොඳට කුඩු කරගත්ත හාල් මැස්සු කුඩු ටිකක්. හබලපෙති ටිකක්. හබලපෙති එක හොඳින් හොදලා විනාඩි 3ක් වතුරේ පොඟවලා ගත්ත හබලපෙති ටික. ගිතෙල් ටිකක්, පොල් කිරි ටිකක්. අපි බලමු මේක හදන විදිය. වාජනේ රත් වෙනකොට ගිතෙල් ටික දා ගන්නවා. තෙල් ටික රත් වෙනකොට අල ටික දා ගන්නවා. අපි ඉස්සෙල්ලාම අල ටික හොඳට බැදෙන්න ඕනේ. අපි ඊට පස්සේ කැරට් ටික දා ගන්නවා. හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ බෝංචි ටික දා ගන්නවා. අපි හොඳට කුඩු කරගත්ත හාල් මැස්ස කුඩු ටිකක් මේ වෙලාවේ එකතු කරගමු. මේ වෙලාවේ හරියම සුවඳයි. මේ බත් එක හරිම පෝෂණීය බත් එකක්. ඇත්තටම හරිම සුවඳක් එනවා. හබලපෙති ටිකක් අපි එකතු කරගන්නවා මේ වෙලාවේ. පොල් කිරි ටිකක් අපි මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ හොඳට කවලම් කරගන්නවා. පොල් කිරි ටික දාලා මදක් තැම්බෙන්න උයා ගන්නවා හොඳට හබලපෙති බත් එක. මේ බත් එක ඉතා පෝෂණීය ඉහළ බත් එකක්. බත් එක දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. අපි දැන් මේ වෙලාවේ තමයි අපි කපාගත්ත මුකුණු වෙන්න කොළ ටික එකතු කරගන්නේ බත් එකට. ඔයාලත් මේ විදිහට බත් එකක් හදලා බබාලාට දීලා බලන්න. එයාලා ආසාවෙන් කයි. මේ තියෙන්නේ අපි හදාගත්ත හබලපෙති බත් එක. මේක ඊටාම පෝෂණීය බත් එකක්. ඔයාලත් කැමති නම් මේ වගේ වීඩියෝ ඉස්සරහට නරඹන්න අම්මයි චූටි දෝනි YouTube channel එක subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් වීඩියෝ එකට පහළින් තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක හොඳයි නම් දැනුවත් ප්‍රයෝජනයක් තියෙනවා නම් like කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා.